හෙලෝ. හෙලෝ මග මේ මේ කියන්න. මේ මේ කැරි උත්තර මේක නම් මේ ඔව් කියන්න. මේක මොකක් හරි මේ මේ දෙන් මං ඉල්ලන කෙනෙක් උදව්වයි. ඔව්. හරිද? ඔව්. මේක මොනම උත්තර හරි කරලා මේ කොහොම මගේ සහෝදරයෙකුට මේ උදව් කරලා දීපන්. ඔව් දැන් මං ආපු ගමන් මං ඔයාලට දැන් මේකයි මං ගහන්න එපා කිව්වා. ආ මේක මට මොකක් හරි කරපන් මං දැන් ඉල්ලන එක මේක උදව්වයි මචං. නෑ නෑ හරි ෂුවර් ෂුවර් හරි මං මං නවත්තන්න. උඹට උඹට ගන්න ඕන ඕන උදව්වක් ගන්න මේ. පිස්සු දානේ ඔයා මාර ඩයල් යන්නේ. මං බැලන්ස් කරන්න හරි. හරිද? හරි හරි. මං කරන්න. මොකද මොනවා ඔබට බලපන් මට මේ කොහෙන්ද එළියට ආවේ කියලා බලපන් මට මොකද්ද මේ කොහොමද මේක ආපු කතාවක් කියලා. ඔයා මට අවංකවම කියන්න ඔය දන්නේවත් නෑ බං. ගැහුවනේ. ආ ගැහුවනේ ඕකේ දාන ඕකේ පිස්සුනේ අනේ. පිස්සු බං නැහැ මං මේක දන්නේවත් නෑ බං මං පළාත් සභාවටත් පිස්සු කපුවන්නේ. ආ මේ දැන් කාලේ කිසිම එකක් නෙමෙයි මචං. ඔය කලින් එකක් නේ. කලින් නෙමෙයි මචං ඕකේ අවුරුදු ගානකට ඉස්සෙල්ලා අඳුරන්නේ මං ඔබ ඔය ඕක නෙමෙයි මචං ඕකේ ඇත්ත පින්තූරේ තියෙනවා. මම කොල්ලෙක් එක්ක ඉන්න එකක් තියෙනවා. ඕකේ මචං ඔය ෆොටෝ එකක් ගහලා එවලා තිබුණා. හරි අර පින්තූර දෙක දාලා කවුරු හරි මචං ඕක දාලා තියෙනවා. ඔය දිල්දුත් ඒ දවස්වල දැනන් හිටියා ඕන එකක් මුන් ගහන් හිටන් හිටියා කියලා. ඒත් ඒක නිසා යට ගියා. ඒක මචං කවුරු හරි එක්ක ඕක හදලා ගහුවද කියලා මට මේ පොඩි වැසියක් තියෙනවා. මට දන්නවා කවුද ඒක කරන්න ඇති කියලා. නේද? පොඩ්ඩක් පොඩ්ඩක් බලපන් මචං. නෑ නෑ අපේ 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 උන්ට ගහන්න දෙන්න නැතුව ඉන්නම් බං හොඳේ. ඔය ඔය වාගේ පැත්තේ ඇවිල්ලා තියෙන්නේ කියලා බලපන්. ඈ? කොහෙන්ද ආවේ කියලා බලපන්. ආපු තැන මං කියන්නම් ඔන්න. ආ? ඔක යවන්නේ නාමල් යවන්නේ. මං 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 කියලා කියන්න එපා හොඳේ. නාමල් එකනේ. ඔව්. පොඩ්ඩක් බලපන් මචං ප්ලීස්. හරි මම කියලා කියන්න එපා. මං මං මේ පේජ් වල ගහන එක වහන්නම්. හරි. මේ නාමල්ටත් පොඩ්ඩක් කියන්න මේ යවන්න එපා කියලා. ඔව් මචං. හරි.